හායි කොහොමද ඔයාලට? අද මගේ හෙයා කෙයාර් චැලෙන්ජ් එකේ දෙවෙනි දවස. ඉතින් මම අද ට්‍රීට්මන්ට් එකක් කරන්න තමයි කොණ්ඩෙට යන්නේ. මුලින්ම කොණ්ඩේ අර අග්ගිස්ස තියෙන්නේ. ඒ අග්ගිස්සේ ඔලිව් ඔයිල් E vitamin එකතු කරලා මං හදාගෙන තියෙන ඔයිල් එක අග්ගිස්සේ ගානවා. මොකද අග්ගිස්සේ පැලෙනවා. කොණ්ඩේ අර කැඩි කැඩි යන්න එක වළක්වා ගන්න තමයි මං එහෙම කරන්නේ. ඊට පස්සේ ට්‍රීට්මන්ට් එක කරන්න කලින් හොඳට කොණ්ඩේ පීරගෙන ඉන්නවා. අද අපිට ට්‍රීට්මන්ට් එක කරන්න ඕනි වෙන්නේ බී ලූණු ගෙඩියක්. බී ලූණු නැත්තම් රතු ලූණුත් හොඳයි. ඊට පස්සේ ඒක චූටි චූටි කෑලි වලට කපලා බ්ලෙන්ඩර් කප් එකකට දාගෙන මේක හොඳට පේස්ට් එකක් වෙනකම් බ්ලෙන්ඩ් කරගන්නවා. ඊට පස්සේ මේකේ යුෂ ටික පෙරලා අයින් කරලා අපේ හිස් කබලේ හොඳට මේක ගාන්න තියෙන්නේ. පුළුන් කෑල්ලක් ආධාරයෙන් ඔයාලට මේක කොණ්ඩේ ගාන්න පුළුවන්. ලූණු කියන්නේ කොණ්ඩේ අර හොඳට මේ හිස් කබල අර උත්තේජනය වෙලා කොණ්ඩේ වැවෙන්න හොඳ විටමින් වර්ග තියෙන අමුද්‍රව්‍යයක් තමයි මේ ලූණු කියලා කියන්නේ. ඉතින් බලමු අපි මේකේ රිසල්ට් එකක් තියෙයිද කියලා. ඉතින් මම හොඳට මේක හිස් කබලේ අර කොණ්ඩේ අයින් කර කර හොඳට මම මේක ගානවා. ඉතින් එහෙම තමයි කොණ්ඩේ වවා ගන්න චැලෙන්ජ් එකේ අද දවස මගේ ගෙවුනේ. ඉතින් හෙටත් මං වීඩියෝ එක අරගෙන එන්නම්. හෙට කරන ට්‍රීට්මන්ට් එක මොනවද කියන්න. එහෙනම් ගිහින් එන්නම්. මාත් එක්ක එකතු වෙලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා එකතු වෙන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ගිහිල්ලා එන්නම්. බායි.